හයි ප්‍රියා ඩේලි ව්ලොග් කියන මගේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. යාළුවනේ, හෙට වෙසක් පොයනේ. ඒ හින්දා අද බඩු ටිකක් අරන් ආවා. හෙට කඩවල් වහලානේ. බලමු මේ මොනවද ගෙනාවේ කියලා. ඉස්සෙල්ලාම කොත්තු මේකක් ගෙනාවා කන්න. ඒක දැන් කනවා. පොල් තෙල් භාගයක් ගෙනාවා. ඊට පස්සේ සෝයා මීට් එකක් ගෙනාවා. ඊට පස්සේ ගෙනාවා මේකේ තියෙන බඩු ටික හනුන් කූරු පැකට් එකක් ගෙනාවා. කම්ෆර්ට් සැෂේ පැකට් එකක් ගෙනාවා. මිසුමි සබන් කැට දෙකක් ගෙනාවා. යාළුවනේ මේක කැටය රුපියල් 100යි. බජට් එකක් යනවා. දෙකක් අරන් ආවා. වොන්ඩර් ලයිට් කැටයක් අරන් ආවා. විම් කැටයක් අරන් ආවා. බැන්න. සිග්නල් පොඩි එකක් අරන් ආවා. තව ගිනි පෙට්ටි දෙකයි. පහන් තිර පැකට් එකයි. පහන් තිර තව තියෙනවා ඒ වුණාට මේ පැකට් එක මං අරන් ආවා. තව අරන් ආවා හාර පහක්. අම්මට වී කොටන්න යන්න විදිහක් නෑ. කකුල් දනිස්ස මේ තුවාල වෙලානේ. තාත්තට යන්න විදිහක් නෑ. එයාත් ලෙඩ වෙලා. ඒ හින්දා මම කලින් හාල් පහක් අරන් ආවා. හෙට අපේ අක්කලා එහෙම එනවනේ. ඔන්න ඒ බඩු ටික තමයි මං ගෙනාවේ. ඉතින් පොඩි වීඩියෝ එකක්. වීඩියෝ එක ඉවරයි ඉතින්. හෙට වෙසක් පොය පහන් සිතින් වෙසක් සමරන්න ඕනි. හරිද? කාගේවත් හිත් රිද්දන්න එපා.